chatgpt. ඉතින් අද වෙනකොට ලොකු මාතෘකාවක් කියලා දෙනවා මේ chatgpt කියන දේ. chatgpt කියන්නේ මොකක්ද කිව්වොත් සරලවම කිව්වොත් දන්නේ නැති කට්ටියට මේක ඇවිල්ලා AI based large language model එකක්. ඒ කියන්නේ ඇත්තටම කිව්වොත් මේක නිකන් සියල්ල දත් online දෙවියෙක් වගේ අපි ඒ වගේ අදහසක් අපිට දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් සියල්ල දත් ස්මාර්ට් මිනිස්සෙක් වගේ. ඒ කියන්නේ එයාගෙන් අපි අහන ඕන ප්‍රශ්නකට එයාලගේ මොකක් හරි උත්තරයක් තියෙනවා. ඉතින් ඒක ඇත්තරම නිර්වද්‍යභාවයෙන් ඉතාම ඉහළයි. ඒ වගේම තමයි මෙයාට විවිධ limitations කිහිපයකුත් හැබැයි තියෙනවා. ඉතින් මේ chatgpt මේ AI based large language model එක පාවිච්චි කරලා අපිට මුදල් උපයන්න පුළුවන්. ඔව්. ඇත්තරම අපිට මුදල් උපයන්න පුළුවන්. ඉතින් මේකෙන් ඔයාලට පටන් ගන්න පුළුවන් business ideas පහක් ගැන තමයි අද අපි මේ වීඩියෝෙන් කතා කරන්නේ. ඉතින් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute. ඉතින් කලින් සඳහන් කරපු ආකාරයටම මේ chatgpt කියන්නේ අද වෙනකොට trending topic එකක් වෙලා තියෙනවා. ඉතින් හැමෝම මේ AI කියන දෙයට සමහරක් කට්ටිය බය වෙලා ඉන්නවා. සමහරක් කට්ටිය මේකෙන් සුපිරියට වැඩ අරගෙන යාලගේ එදිනදා ජීවිතය, යාලගේ ව්‍යාපාරික ජීවිතය, යාලා එක ලස්සනට මැනේජ් කරගෙන යාලා එක පහසු කරගෙන තියෙනවා. ඉතින් ඔය වගේ වාසි සහ අවාසි ගොඩාක් මේකේ තියෙනවා. ඉතින් අවාසි ගත්තොත් එහෙම වැඩිපුරම මේකේ අවාසි වෙන්නේ රැකියා ශේෂ්ත්‍රයට. ඒක ඉදිරියේදී වෙන දෙයක්. ඒක දැම්ම වැඩිය වෙන්නේ නැති වෙයි. මොකද ඕනම ටෙක්නොලොජි එකක් ඒක ආපුහම අලුත් ටෙක්නොලොජි එකක් ආපුහම ඒක පාවිච්චි කරන පිරිසක් ඉන්නවා, පාවිච්චි නොකරන පිරිසක් ඉන්නවා. ඉතින් වැඩි වශයෙන් මේක අලුත් නිසා තාම පාවිච්චි කරන පිරිස ගොඩක් අඩුයි. ඉතින් ඉදිරියේදී මේක පාවිච්චි කරන පිරිස වැඩි වෙයි. මොකද දැන් ඉන්ෆෝමේෂන්ස් වලට දැන් දැනුමට ඒ කියන්නේ හැමෝටම දැන් දැනුම ලබා ගන්න පුළුවන් ක්‍රම අතිශයින්ම දියුණු වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ඉස්සර වගේ නෙවෙයි. අද කාලේනකොට ටෙක්නොලොජි කියන දේ දියුණු නිසා සාමාන්‍ය ඉන්ෆෝමේෂන් කලෙක්ට් කරගන්න සෑහෙන ලොකු පහසුවක් තියෙනවා. ඒක නිසා ඉක්මනින්ම අපිට මේ AI නිසා අපේ ජීවිතේ පහසු කරගන්නවා වගේම ඒ වගේම තමයි රැකියාවලටත් යම්කිසි විදිහේ බලපෑමක් එල්ල වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ රැකියාවලට බලපෑම එල්ල වීමේ කතාව කියද්දි කියන්න ඕන දෙයක් තමයි මේක මේ රැකියාවලට ඉම්පැක්ට් එකක් වෙන්නේ මේකෙන් ඩිරෙක්ට්ම නෙවෙයි. ඔයා software engineer කෙනෙක් කියලා හිතන්න. ඔයා software engineer කෙනෙක් නම් ඔයාට ජොබ් එක නැති වෙන්නේ මේ AI නිසා නෙවෙයි. මේ AI පාවිච්චි කරන්න දන්න, මේ chatgpt පාවිච්චි කරන්න දන්න තවත් එක් software designer කෙනෙක්. එහෙම නැත්නම් software developer කෙනෙක් නිසා තමයි ඒ වැඩේ එයාට වෙන්නේ. ඉතින් එයාගේ ජොබ් එක එහෙමනොත් නැති වෙන්නේ අර AI නොදන්න කෙනෙක්ගේ ජොබ් එක නැති වෙන්නේ සමහර විට AI දන්න කෙනෙක් නිසාම තමයි. මොකද AI එක මාර්ගෙන් අපිට සාමාන්‍යයෙන් 100 දෙනෙක්ගේ වගේ වැඩේ තනි මිනිස්සෙක්ට කිරීමේ හැකියාව වගේ විශේෂ කුසලතා ගොඩක් මේක තුල අන්තර්ගත වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයත් අනිවාර්යෙන් මේ chatgpt ගැන දන්නේ නැත්නම් ඉගෙන ගන්න. මොකද ඉස්සරහට ඇවිල්ලා chatgpt නැතුව මේ AI ටෙක්නොලොජි නැතුව ඔයාට වාගේ වැඩ කරගන්න පවා අපහසු වේවි. right. ඉතින් අද අපි කතා කරන්න යන්නේ මොකද්ද? මේ chatgpt භාවිතා කරලා ඔයාට කරන්න පුළුවන්, ඔයාට මුදල් උපයන්න පුළුවන් business ideas පහක් තමයි අපි කතා කරන්නේ. පළවෙනි එක තමයි ඔයාට මේක තුලින් content creation කරලා මුදල් උපයන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට content creation කියන දේ ඊටාම පහසු කරගන්න පුළුවන් මේ chatgpt වලින්. ඉතින් ඔයා YouTube හරහා content create කරනවා නම්, එහෙම නැත්නම් ඔයා blog හරහා content create කරලා මුදල් උපයන්න බලාපොරොත්තු වෙනවා නම් ඔයාට මේ chatgpt කියන දේ මාර විදිහට වැදගත් වෙනවා. මොකද ඔයා හිතන්න ඔයාට YouTube වීඩියෝ එකක් කරන්න ඕනේ. හැබැයි ඔයාට idea එකක් නැහැ. ඉතින් ඔයාට පුළුවන් කෙලින්ම ගිහිල්ලා මේ chatgpt එකෙන් අහන්න මේමයි මට YouTube channel එක පටන් ගන්න අවශ්‍යයි. මේක ඉංග්‍රීසියෙන් අහන්න ඕනේ. මට YouTube channel එක පටන් ගන්න අවශ්‍යයි. ඉතින් මට YouTube channel එක පටන් ගන්න අවශ්‍ය අදහස් කිහිපයක් මට ලබා දෙන්න. ඊට පස්සේ අදහස් ගත්තට පස්සේ අපිට අවශ්‍ය නම් ඒ අදහස් වෙනම අපිට මාතෘකා විදිහට යකින් ඉල්ල ගන්නත් පුළුවන්. ඒ ඉල්ලගෙන ඊට පස්සේ ඔයාට ඕන නම් ඔයාගේ YouTube වීඩියෝ එක කරන්න අවශ්‍ය වට ස්ක්‍රිප්ට් එකක් පවා ඔයාට ලියව ගන්න පුළුවන් මෙයාට කියලා. ඉතින් කල්පනා කරලා බලන්න ඔයාට කොච්චර ලොකු වාසියක්ද මේකෙන් වෙන්නේ කියලා. ඔයාට යන කාලෙන් ඔයාට සෑහෙන ප්‍රමාණයක් මේක ඉතුරු වෙනවා. මොකද ඔයා හිතන්න ඔයා YouTube ස්ක්‍රිප්ට් එකක් ලියන්න ගියොත් ඔයා සෑහෙනවක් හිතන්න ඕන, සෑහෙන රිසර්චස් කරන්න ඕන. ඔයාගේ ගොඩක් දේවල් දෙනවා. හැබැයි ඔයාට විනාඩියක් වගේ අඩු කාලයක් තුළදී ඔයාට හැකියාව හම්බ වෙනවා YouTube ස්ක්‍රිප්ට් එකක් මේ chatgpt හරහා ලියා ගන්න. ඉතින් ඒක ඔයාට මාරම වැදගත් වෙනවා. ඉතින් ඔයාට තේරෙන්නේ නැති දැන්. ඉතින් ඕක YouTube වලට වගේම තමයි. ඔයා වෙනම social media වල content create කරනවා නම්, ඔයා blog එකක් කරනවා නම් ඔය හැම දෙයකටම ඔයාට මේ chatgpt කියන එක use කරන්න පුළුවන්. ඒ use කරලා ඔයාගේ content creation වැඩේ ඔයාට කරගෙන යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මේ content creation වලින් ඊට පස්සේ ඔයාට ආදායමක් ඉපීමේ හැකියාව තියෙනවා. ඒක හොඳ ආකාරම ඔයා දන්නවා ඇති. ඉතින් දෙවනි step එක තමයි online course එකක් ඔයාලට build කිරීමේ හැකියාව තියෙනවා මේ තුලින්. ඒ කියන්නේ මේක ඔයාට chatgpt කියන දේ use කරලා ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලට online course එකක් ඔයාලට හදන්න අදහසක් තියෙනවා. ඔයාලට online course එකක් හදලා sale කරලා ඔයාලට
සල්ලි උපයන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් මේ chatgpt එකේ සහායකට ගන්න. ඉතින් ඔයාට උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා හිතන්න ඔයාට Photoshop ගැන online course එකක් හදන්න ඕනේ. ඔයාට දැනුමක් තියෙනවා. හැබැයි ඔයාට මේක කරන්න ඕන පාත් එකක් ඔයාට තියෙනවා. මේක රෙකෝඩින් කරන්න ඕන විදිහක්, මේක lessons ටික යන්න ඕනේ කොහොමද, ඔය වගේ දේවල් ඔයා දැනගන්න ඕනේ. ඒකට වෙනම මහන්සි වෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට පුළුවන් chatgpt ගිහලා කෙලින්ම කියන්න මෙහෙමයි මට Photoshop course එකක් හදන්න අදහසක් තියෙනවා. මට ඒ course එක හදන්න ඕන විදිහ, ඒකේ topics ටික මට පුළුවන් නම් දෙන්න. අන්න ඒ වගේ දේවල් වලට පාවිච්චි කරලා ඔයාට ලස්සනට ඒකේ topics ටික ගන්න පුළුවන්. ඒ අරගෙන ඉවරලා ඔයාට වාගේ course එක create කරලා ඒක sale කර ගැනීම හැකියාව තියෙනවා. ඉතින් sale කරගන්නවට තේරෙන්නේ නැත්නම් ඒකත් ඔයාට chatgpt එකෙන් අහන්න පුළුවන්. ඒ chatgpt එකෙන් අහලා ඔයාගේ marketing plan එක කරන්නේ කොහොමද, ඔයාගේ sales කරන්නේ කොහොමද කියලා තෝරන්න ඔයාට chatgpt එක තුලින්ම දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් තුන්වෙනි step එක තමයි SEO writing. ඉතින් SEO කියන එක ඔයා දන්නේ නැති search engine optimization. ඉතින් SEO writing කියන්නේ මේ search engine optimize වෙන විදිහට writing කරලත් ඔයාට මේ තුලින් මුදල් උපයන්න පුළුවන්. මොකද ඔයා හිතන්න ඔයාට මොකක් හරි topic එකක් තියෙනවා. ඒ කියන්නේ ඔයාට පුළුවන් වෙනම ඔයාට SEO writing service එකක් පටන් ගන්න පුළුවන්. නැත්නම් ඔයා blog එකක් හරි මොකක් හරි කරනවා නම් ඔයාට SEO writing වලට මේක use කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා හිතන්න ඔයාට මොකක් topic එකක් තියෙනවා. ඒ topic එකට අදාළව මට මෙන්න මේ ආකාරයෙන් SEO කරලා Google SEO කරලා හරි SEO වෙන විදිහට මට මෙන්න මේ දේ write කරලා දෙන්න. මට මෙන්න මේ දේ ලියලා දෙන්න කියලා ඒ විදිහට ඔයාට හැකියාව හම්බෙනවා. SEO writing එක මේ තුලින් ගන්න. ඉතින් ඒ SEO writing එක අරගෙන කෙලින්ම මේක දාන්න බෑ. තව විවිධ tools තියෙනවා. ඒ tools වල හොයලා බලන්න, self study කරලා බලන්න. ඒ tools වලට දාලා මේකේ අර තියෙන අර human ගතිය තව ටිකක් වැඩි කරගන්න ඕනේ. ඉතින් ඔයාගේ පොඩි techniques ටිකක් තියෙනවා. ඉතින් ඒ විදිහට ඔයාට මේ SEO writing කියන දේත් මේ chatgpt හරහා ඔයාට පහසුවෙන්ම කරලා මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. ඉතින් හතරවෙනි ස්ටෙප් එක කියලා විශේෂ ස්ටෙප් එකක්. ඉතින් ඔයාට පුළුවන් chatbot එකක් නිර්මාණය කරන්න. ඒ කියන්නේ ඔයා හිතන්න මොකක් හරි කම්පැනි එකක් හරි මොකක් හරි යාලගේ සර්විස් එකක් හරි තියෙනවා කියලා කාගේ හරි. ඉතින් ඔයාට පුළුවන් එයාලගෙන් රික්වෙස්ට් කරන්න එයාගේ කස්ටමර් සර්විස්. ඒ කියන්නේ ඔයා දන්නවා ඇති සමහර කම්පැනිස් වල කස්ටමර් සර්විස් 10ක් 20ක් විතර ඉන්නවා. ඉතින් දැන් හැකියාව ඔයාට තියෙනවා chatgpt API use කරලා ඔයාට chatbot කෙනෙක් පවා නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ නිර්මාණය කරාට පස්සේ ඔයාට පුළුවන් අර පාරිභෝගික සේවා වලට දාලා ඉන්න 20 මුණත් අයින් කරලා මේ chatbot එක විතරක් පාවිච්චි කරන්න. මොකද එතකොට හැකියාව තියෙනවා දැන් අපි chat කරොත් එහෙම මේකේ අර API වලින් ඒක හදලා මේකේ වැඩ කටයුතු ටිකක් කරන්න දිනවා. ඒ කියන්නේ අපේ සිස්ටම් එකට අදාළ තොරතුරු ටික අපි API හරහා chatgpt API හරහා ලබා දීලා එතකොට අපිට හැකියාව හම්බෙනවා. මොකද්ද අපේ බිස්නස් එක ගැන එතකොට සම්පූර්ණම මේ chatgpt API හරහා යාට කවන්න පුළුවන්. ඒ කියන්නේ යාට උගන්වන්න පුළුවන්. ඒ ඉගන්නුවාට පස්සේ කස්ටමර්ස්ලා ඇවිල්ලා ඉතින් ඒ කියන්නේ ඔයාලට chat කරද්දී ඔයාලට අර chatgpt එක හරහා තමයි ඔයාලට answers එන්නේ. ඉතින් ඒ answers එද්දී ඔයාලට තේරෙනවා ඇති එතකොට අර ඔයා පාරිභෝගික සේවා කරන්න 20ක් විතර දාලා ඉන්නවා නම් ඔයාට ඒ 20ක වැඩේම අර තනි chatbot ගෙන් ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් අන්න එතන ඔයාලට ව්‍යාපාරික අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ chatbot create කරන කෙනා වෙන්න. ඉතින් chatbot create කරන්න එහෙම ලොකු අමාරුවක් නැහැ. ඕන තරම් online solutions තියෙනවා, online resources තියෙනවා මේ ගැන ඉගෙන ගන්න. ඉතින් ඔයාට සති දෙකක් මාසයක් වගේ වැය කරලා මේක ඉගෙන ගත්තා කියලා කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔයා අනිවාර්යෙන් හොයලා බලන්න මේ chatbot කෙනෙක් නිර්මාණය කරන්නේ කොහොමද මේ chatgpt use කරලා. එහෙම කරොත් ඔයාට මේ chatbot කෙනෙක්ව නිර්මාණය කරගත්තොත් ඔයාට මේක ලොකු කම්පැනිස් වල එහෙම නැත්නම් පොඩි businesses වලට විකුණලත් ඔයාට ඒ හරහා ආදායමක් ඉපීමේ හැකියාව තියෙනවා. හරි, පස්වෙනි ස්ටෙප් එක ගත්තොත් මේක chatgpt හරහා නෙමෙයි වෙන්නේ. හැබැයි මේකටත් chatgpt පාවිච්චි කරන්න පුළුවන් මූලික ස්ටෙප් ටික කරගන්න. ඉතින් මේකේ ඇවිල්ලා තමයි voice over කරන එක. කියන්නේ ඔයා දන්නේ නැති ඔය ඇඩ්වර්ටයිස්මන්ට් වලට එහෙම නැත්නම් එක ප්‍රොජෙක්ට්ස් වලට අපිට voice overs ඕන වෙනවා. දැන් ඔයාට මේක රෙකෝඩ් කර ඉන්න ඕනේ නැහැ. මේ AI වලින්ම ඇවිල්ලා දෙනවා 11 labs කියලා සයිට් එකක්. මේ 11 labs සයිට් එකෙන් ඔයාට හැකියාව තියෙනවා මිනිස්සේ කතා කරන විදිහටම අර හැංගීම් සහිතව. ඒ කියන්නේ හැංගීම් මුසු කරලා කතා කරන විදිහටම ඔයාට මේ 11 labs වලින් ඔයාට voice over එකක් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් ෆ්‍රීලාන්ස් එකේ වගේ ඔයාට දාලා මෙහෙමයි මම voice overs කරනවා. මගේ සේවාවන් මෙහෙමයි කියලා දාලා නැත්නම් Facebook කරවට ප්‍රොමෝට් කරලා ඔයාට හැකියාව දෙනවා මේ voice overs කරලා ඔයාට මුදල් උපයන්න. ඉතින් ඒකට ඔයාට මම අර කිව්ව විදිහට 11 labs කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ 11 labs එකටත් ඔයාට දැන් ඔයා ඒකට voice over එක ගන්නත් ඔයා ඒකට දාන්න ඕනේ යම්කිසි content එකක්. ඔයා ඒක write කරන්න ඕනේ. ඉතින් ඒ write කරන එක ඔයාට පුළුවන් මේ chatgpt එකෙන්ම අරගෙන ඒ write එක ඔයාට කෙලින්ම 11 labs වලට දාලා ඔයාට voice over එකක් වුණත් හදාගැනීමේ හැකියාව තියෙනවා මේ AI technology එක පාවිච්චි කරලා. ඉතින් ඒ තුලින් ඔයාට මුදල් ලිපීමේ හැකියාවත් නිසකෙන්ම තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ 11 labs වලින් තව හැකියාවක් තියෙනවා අපේ voice එක අපිට copy කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම ඇවිල්ලා මොකක් හරි මට පොඩි ඡේදයක් මට ඒක කියලා, ඒ කියන්නේ මම ඉංග්‍රීසියෙන්
ඒක කියලා තාම සිංහල ඇඩ් කරලා නැහැ මේකට. ඉතින් අපිට පුළුවන් ඉංග්‍රීසියෙන් ඒකට පොඩි වොයිස් ඕවර් එකක් අපි රෙකෝඩ් කරලා දුන්නාම අපි ටයිප් කරන ඉංග්‍රීසියෙන් ටයිප් කරලා දෙන ඕන දෙයක් අපේ වොයිස් එකට 99%ක්ම සමාන විදිහට එතනින් අපිට ලබා දීමක් කරනවා. ඉතින් ඒ වගේ ඩීප් වොයිස් කොපි කිරීමකුත් මේක තුල තියෙනවා. ඉතින් ඒකත් ඔයාට මේකට පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඔයාට ඒ තුලිනුත් ඔයාට මුදල් ලිපීමේ හැකියාව තියෙනවා. ඕන තරම් ඔයාට මේ chatgpt වගේම වෙනත් AI softwares පාවිච්චි කරලා මුදල් ලිපීමේ ක්‍රම තියෙනවා. ඉතින් අද අපි පහක් ගැන කතා කරා. business ideas පහ ගැන ඔයාට තව දුරටත් විස්තර අවශ්‍ය නම් ඔයාට පුළුවන් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. අපිට මේක ගැන තව විස්තර ඕනේ. අපිට මේක ගැන තව වීඩියෝ එකක් කරන්න හොඳයි කියලා ඔයාගේ අදහස අනිවාර්යෙන් පල්ලෙහෙන් දාන්න. එහෙම ඔයා දක්වන අදහස අපි බලලා අපි ඒකටත් අනිවාර්යෙන්ම වීඩියෝ එකක් කරනවා. ඉතින් ඒක නිසා මම මේ කියපු ස්ටෙප් පහ ඔයා අනුගමනය කරලා බලන්න. මේවට අදාළ ඔයාට දැනුම නැත්නම් ඔයා ඒ සම්බන්ධව ඉගෙන ගන්න. chatgpt කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් හරි chatgpt ගැන ඔයා තව ඉගෙනගෙන නැත්නම් හරි ඔයා දැන් මේ ගැන ඉගෙන ගන්න. මොකද ඉස්සරහට තියෙන ලොකුම ටෙක්නොලොජි එක එන්නේ වෙන්නේ මේ AI ටෙක්නොලොජි එක. ඒ නිසා අනිවාර්යෙන්ම දැනගන්න. මොකද ඉස්සරහට ජයග්‍රහණය කරන්න ලේසි වෙන්නේ මේ AI දන්න මිනිස්සුන්ට විතරයි. මොකද ඔයා දැන් දන්නවා ඇති මේ 100 දෙනෙක්ට කරන්න පුළුවන් වැඩ මේ AI එකෙන් කරන්න පුළුවන් කියන තනි මිනිස්සෙක් දාලා වහිතන ඇති එක කොච්චර පවර්ෆුල් දෙයක්ද කියලා. ඉතින් ඒ වගේම තමයි බිස්නසස් වලට ඒ කට්ටියගේ එක්ස්පෙන්සස් අඩු කරගැනීමේ හැකියාව පවතිනවා. ඉතින් ඒ පැත්තෙන් බැලුවොත් තවත් සමහර කට්ටියකට ගොඩක් ජොබ්ස් නැති වීමේ අවදානමකුත් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයා අනිවාර්යෙන්ම AI ඉගෙන ගන්න. ඉගෙන ගත්තොත් ඔයාට පරදින්න වෙන්නේ නැහැ. සමහර විට ඉගෙන ගන්න බැරි වුණොත් ඔයා ඉගෙන ගන්න පරක් වුණොත් සමහර විට ඔයාව පහු කරලා අනිත් මිනිස්සු අප් ලෙවල් එකට එවි. ඉතින් ඔයා මේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා මේ channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ජය වේවා. We teach, we guide, we support what you want. You just have to earn money from online. Join with us. Forward with confidence by seeing the future. eFuture Institute.